ඔයාගේ WhatsApp account එකට device 4කින් log වෙන විදිය ගැන තමයි අද මම මේ වීඩියෝෙන් කතා කරන්නේ. මීට කලින් desktop එකේ WhatsApp web එක හරහා විතරයි කලින් log වීමේ පහසුකම WhatsApp ලා ලබා දීලා තිබ්බේ. හරි, මේ වීඩියෝ එකෙන් මම මගේ original WhatsApp account එකට තව device එකක් link කරන ආකාරය ඔයාලට පෙන්නලා දෙන්නම්. වීඩියෝ යන කලින් මතක් කරන්න ඕනේ අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඔයාගේ යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. හරි, වැඩි කතා වුන්නේ අපි යමු වීඩියෝ එකට. හරි, ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලට log වෙන්න ඕන WhatsApp account එකට යන එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන dot තුන click කරන්න. හරි, ඔයාලා මෙතන පේනවා ඇති link device කියලා තියෙනවා. අන්න ඒක click කරන්න. මීට කලින් මේ device වලින් account එකට log කරලා තියෙනවා නම් ඒ device ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. මේ වෙලාවේ වෙන කිසිම device එකකින් මම මේ account එකට log වෙලා නැහැ. අපි දැන් බලමු ඔයාගේ අනිත් device එකේ තියෙන WhatsApp එකට මේ WhatsApp එකේ access ලබා ගන්න කොහොමද කියලා. ඒකට ඔයාගේ අනිත් phone එකේ WhatsApp එකට යන්න. හරි, ඒ WhatsApp එක open කරගන්න. සාමාන්‍ය විදිහට මෙතන agree and continue දෙන්න. එහෙම දුන්නට පස්සේ ඔයාලා මෙතන අර වෙනදා වගේ phone number එක දීලා next දීලා එහෙම register වෙන්න ඕනේ. ඔයාලා මෙතන පේනවා ඇති මේ dot තුනක් තියෙනවා. අන්න ඒ dot තුන click කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා link to existing account කියලා. අන්න ඒක click කරන්න. එහෙම දුන්නට පස්සේ ඔයාලට මෙන්න මෙතන QR code එකක් පේනවා ඇති. ඒ QR code එක ඔයාලට දැන් log වෙන්න ඕන account එකේ තියෙන link a device කියන එක click කරලා use mobile එකට යන්න. ඒ click කරලා ඔයාගේ දෙවෙනි phone එකේ තියෙන ඒ QR code එක මෙතන okay දීලා scan කරගන්න ඕනේ. අපි ඒක scan කරගමු. හරි, දැන් ඔයාලට පේනවාද login කියලා වුණා. පළවෙනි ෆෝන් එකේ login කියලා වෙන්නකොටම ඔයාගේ දෙවෙනි ෆෝන් එකේ loading your chats කියලා වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ පළවෙනි ෆෝන් එකේ WhatsApp එකේ තියෙන chat ඔක්කොම දෙවෙනි ෆෝන් එකටත් දැන් load වෙන ගමන් තියෙන්නේ. හරි, දැන් ඔයාලට පේනවා ඇති ඔයාගේ පළවෙනි account එකේ මෙතන ඔයා අර account එක log වුණ හින්දා ඔයාලා මෙතන Android version එකත් එක්ක මෙතන බලා ගන්න පුළුවන්. log වුණ ෆෝන් එක බලා ගන්න පුළුවන් මෙතනින්. ඒ කියන්නේ දැන් අනිත් account එකෙන් මේක log කරගෙන තමයි මෙතන මෙහෙම පෙන්නන්නේ. දැන් ඔයාගේ original WhatsApp එකයි ඊට පස්සේ log වුණ phone එකේ WhatsApp එකයි පේනවා ඇති. මේ දෙකේම තියෙන්නේ එකම account එක. එතකොට ඔයාලට මේ phone දෙකේම වෙන කෙනෙක් දාපු messages ඒ විදිහටම බලා ගන්න පුළුවන්. ඒ වගේම වෙන අය දාන status පව අපිට මේ device දෙකෙම බලා ගැනීම හැකියාව WhatsApp ලා ලබා දීලා තියෙනවා. අන්න ඒ විදිහට තමයි මේ අලුත් අප්ඩේට් එකත් එක්ක ඔයාගේ WhatsApp account එකකින් තව device 4ක log වීමේ හැකියාව ලබා දීලා තියෙන්නේ. මේ වගේ ඔයාලා තව device 3කින් වුණත් මේකට මේ log වීමේ හැකියාව තියෙන මේ විදිහට මේ මම කරපු ආකාරයට ඒ step ටික follow කරලා හරි, දැන් ඔයාලට මේ link කරලා තියෙන දෙවෙනි account එක අයින් කරන්න ඕන නම් ඔයාගේ පළවෙනි phone එකේ link device කියන එකේ මෙතන මේ log වෙලා තියෙන device එක click කරලා log out කියන එක දීපුවම ඔයාගේ දෙවෙනි account එක ඔයාලට log out වෙනවා බලා ගන්න පුළුවන්. අන්න එහෙම මේ අප්ඩේට් එකකින් වෙන්නේ. වීඩියෝ හොඳයි නම් වීඩියෝ එක like එකක් දාන්න. channel කලින් මතක් කරන්න ඕනේ අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මේකන මේ දවස්වල වැඩි කට්ටිය හොයන හින්දාම ඔයාගේ අනුන්ට මේකන share කරන්න. හරි, අපි අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු.